ආයුබෝවන් ඔයාලා හැමදෙනාටම අද මම ඔයාලට ගෙනාවේ රසම රස උප්මා එකක්. ඒ කියන්නේ රුලන් වලින් හදන කෑමක්. මේක බත් එකක් වගේ නැත්නම් පිට්ටු එකක් වගේ තමයි තියෙන්නේ. මේ උප්මා එක හදන්න හරිම ලේසි. පුංචි වෙලාවයි යන්නේ. එළවලු කන්න අකමැති පුංචි දරුවන්ට ඔයාලට පුළුවන් මේ උප්මා එක හදලා දෙන්න. එයාලා ගොඩක් ආස වේවි. මේව හදන්න ඕන වෙන දේවල් මම පහළ තියෙන description box එකට දාලා තියෙනවා. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් මගේ YouTube channel එකටත් subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් click කරන්න. මගේ වීඩියෝ එකට like එකක් දාලා යාළුවොත් එක්ක share කරන්නත් අමතක කරන්න එපා. උප්මා හදන්න ඕන වෙනවා රුලන් කෝප්ප භාගයයි, ඒ කියන්නේ ග්‍රෑම් 110ක් විතර, ලුණු රස 90, රට ලුණු ගෙඩි කාලක් කොටු කපා ගන්න, අමු මිරිස් කරල් දෙකක් මේ වගේ පොඩියට කපා ගන්න, තක්කාලි ගෙඩි කාලක් මේ වගේ පොඩියට කපා ගන්න, කැරට් පොඩි ගෙඩියකින් භාගයක් කොටු කපා ගන්න, බෝංචි කරල් 4ක් විතර මේ වගේ රවුමට කපා ගන්න, වතුර කෝප්ප එකහමාරයි, ඒ කියන්නේ මිලිලීටර් 375යි, එළඟි තෙල් තේ හැඳි 2යි, කරපිංචා ටිකක්, උඳු වැට තේ හැඳි භාගයයි, අබ තේ හැඳි භාගයයි, ඉඟුරු පොඩි කෑල්ලක් මේ වගේ කපා ගන්න, කඩල පරිප්පු තේ හැඳි භාගයයි, කහ කුඩු තේ හැඳි භාගයයි, කජු මද 6ක් විතර මේ විදිහට දෙකට පලා ගන්න. මම මුලින්ම කරන්නේ පෑන් එකකට රුලන් ටික දානවා. දැන් ටිකක් බැද ගන්න. රන්වන් පාට වෙන්න ඕන නැහැ. දැන් මේ බැදුන ඇති. දැන් ලොකු භාජනයකට තෙල් මේස හැන්දක් එකතු කරන්න. ඉඟුරු ටික, කඩල පරිප්පු, කරපිංචා, උඳු ඇට, අබ ඇට, කජු එකතු කරන්න. හොඳට බැදෙන්න ඕන. ලූණු, අමු මිරිස්, බොංචි, කැරට් එකතු කරන්න. හොඳට කවලම් කරන්න. දැන් කහ කුඩු එකතු කරන්න. රස 90 ලුණු එකතු කරගන්න. දැන් හොඳට කවලම් කරන්න. දැන් මේ වගේ පියන වහලා තැම්බෙන්න තියන්න. මේක දැන් නිතරම හැඳි ගන්න ඕන. ලුණු රස මදි නිසා මම තව ලුණු ටිකක් එකතු කරනවා. දැන් හොඳට තැම්බිලා තියෙන්නේ. තක්කාලි ටික එකතු කරන්න. දැන් වතුර ටික එකතු කරන්න. වතුර ටික ටිකක් උණු වෙන්න දෙන්න ඕන. දැන් මම කරන්නේ මේ රුලන් ටික මේ විදිහට හෙමින් දාන ගමන් කවලම් කරනවා. හොඳට හැඳි ගන්න ඕන. රුලන් ටික මේ වතුර ටික ඉක්මනට මුරා ගන්නවා.
විනාඩියක් විතර දැන් වහලා තියන්න. ආයෙත් කවලම් කරන්න. හොඳට මේක හිඳෙන්න ඕන. මේ වගේ හිඳුනාම ලිප ඕෆ් කරලා එළඟි තෙල් තේ හැඳි දෙක එකතු කරන්න. දැන් හොඳට කවලම් කරගන්න. දැන් අපේ උප්මා එක ලෑස්ති. ඔයාලට මේ උප්මා උදේ කෑම විදියට එහෙම නැත්නම් රාත්‍රී කෑම විදියට ගන්න පුළුවන්. පුංචි දරුවනුත් ගොඩාක්ම කැමති වේවි. ඔයාලත් මේ උප්මා එක හදලා පවුලේ අය එක්ක රස විඳින්න. මේ සම්බන්ධයෙන් ඔයාලගේ ගැටලු යෝජනා අදහස් පහලින් කමෙන්ට් කරන්න. ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් ඔයාලව හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්. ස්තුතියි.